Hi everyone, welcome to my Luxury Sri Lanka YouTube channel. ඉතින් වෙනද වගේම අදත් අපි ඔයගොල්ලෝ වෙනුවෙන් ලස්සන ප්‍රොපර්ටි එකක් අරන් ආවා. අද අපි ඇවිල්ලා ඉන්නේ කොහෙටද? අද අපි ඇවිල්ලා ඉන්නේ කොස්වත්තට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා කොස්වත්ත කියන්නේ බත්තරමුල්ල පෙළවත්ත අන්නේ හැම දෙයකටම ළඟ මාර කන්වීනියන්ට් ප්‍රොපර්ටි එකක්. ඉතින් කොස්වත්ත පයිප් පාර තමයි අපි දැන් මේ ඉන්නේ. ඔයගලන්ට පේනවා මෙන්න මේ පයිප් රෝඩ් එකේම තමයි මේ ගේ ලොකේට් වෙලා තියෙන්නේ. ඉතින් අපි හරියටම කිව්වොත් කොස්වත්ත පයිප් පාර පටන් ගන්න තැන තියෙන්නේ. අන්න එතන ඉඳන් කිලෝමීටරයක් වගේ දුර ඇතුළත තමයි මෙන්න මේ ලස්සන ගේ පිහිටලා තියෙන්නේ. මගෙත් එක ඇතුළට ගිහිල්ලා ගේ ඉතුරු ටික බලමු. කම්. ඉතින් රෝලර් ගේට් එකට අමතරව ඔයගලන්ට මෙතන විකට් ගේට් එකක් තියෙනවා. අපි ඒකෙන් මේ වෙලාවේ එන්න වෙමු. මේ තියෙන්නේ ලස්සන ප්‍රොපර්ටි එක. ඉතින් ඔයගලන්ට පේන හරි ලස්සන ආකිටෙක්චරල් ඩිසයින් එකක් තියෙන හරි හුරු බුහුටි ගයක් තමයි මේ තියෙන්නේ. හරි. අපි මේක ඉස්සරහම කතා කරොත් ඔයගලන්ට පේනවා මෙතන වාහන දෙකක් නවත්තන්න පුළුවන් තරමේ පාකින් ස්ලොට් එකක් තියෙනවා. ඉතින් එතනින් එහාට ගියාම මේකේ ගාඩන් එකත් පොඩි උනාට හදලා තියෙනවා. ඉතින් පාකින් එකේ ඉඳන් මේ පැත්තට යද්දි ඔයගලන්ට එන්ටර් වෙන ඒරියා එක තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ පිටිපස්සේ බෑක් යාඩ් එකට මම ගේ ඇතුලෙන් ගිහිල්ලා ඔයගලන්ට බෑක් යාඩ් එක පෙන්නන්නම්. ආයෙ ඔයගලන්ට මේක ඉස්සරහින් පෙන්නන්නද? මේ තියෙන්නේ හරි හුරු බුහුටි හරි ලස්සන හරි අමුතු ටයිප් එකේ ආකිටෙක්චරල් ඩිසයින් එකකට තමයි මේකේ සම්පූර්ණයෙන් ඩිසයින් කරලා තියෙන්නේ. මගෙත් එක්ක එන්න ඇතුළට. ඉතින් මේ තමයි මේකද තියෙන මේන් එන්ට්‍රන්ස් එක. මේ බලන්න හරි ලස්සනයි. ඉතින් අපි අර එළියේදී දැක්ක අමුතු ලස්සන මේ මුළු ගේ පුරාම තියෙනවා. ඉතින් ගෙදරින් එන්ටර් වෙච්ච ගමන් ඔයගලන්ට මෙතන තියෙනවා පොඩි වෝටර් පොට් එකක්. ඒ වතුර සද්දෙත් එක්ක ගේටට හරි නැචරල් සවුන්ඩ් එකක් එනවා. ඉතින් එතනින් අපි ආයේ මේ පැත්තට ගියාම ඔයගලන්ට පේනවා මෙතනත් හරි ලස්සන අමුතු ඩිසයින් එකක් කරලා තියෙනවා. ඉතින් මේ ඒරියා එක තමයි ඔයගලන්ට ගෙදර ලිවින් ඒරියා එක විදිහට යූස් කරන්න තියෙන්නේ. ඊට අමතරව අපි එතනින් මේ පැත්තට ආවම ඔයගලන්ට තියෙනවා ගෙදර ඩයිනින් ඒරියා එක. ඉතින් මේ ෆර්නිචර්ත් එක්කම තමයි ඔයගලන්ට මේ ගේ මිලදී ගන්න ලැබෙන්නේ. ඒ ප්‍රයිස් එකේ මේ ෆර්නිචර් මේ හැමදේම ඉන්ක්ලූඩඩ්. අපි දැන් යන්නේ මම මේ ගෙදර ආසම තැනට. මම හරි ආසයි මෙන්න මේ ගෙදර තියෙන මේ චූටි කිචන් එකට. හරිම ලස්සනයි. ඉතින් ඊට අමතරව ඔයගලන්ට පේනවා මෙතන තියෙනවා මිනි බා එකක්. ඉතින් ඔයගලන්ට මෙතන පේනවා කිචන් එකේ මේ විදිහට ලස්සනට ප්ලේස් කරලා තියෙනවා. ඊට අමතරව මෙතන ග්‍රැනයිට් ටොප් එකක් තියෙනවා. අපි ඔයගලන්ට කබඩ්ස් පෙන්නුවොත් මේ විදිහට තමයි තියෙන්නේ. මේ දේවල් එක්ක ඔයගලන්ට පුළුවන් මෙතනින් එළියට යන්න. හැබැයි මට ඔයගලන්ට වෙනදා වගේ එළියට ගිහිල්ලා පෙන්වන්න බෑ. මොකද මේ වෙලාවේ හොඳටම වහිනවා. ඉතින් ඔයගලන්ට බෑක් යාඩ් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අද වැස්ස දවසක තමයි අපි ඔයගලන්ට මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේ පැන්ට්‍රි ඒරියා එකෙන් මේ පැත්තට යද්දී ඔයගලන්ට හම්බ වෙනවා ගෙදර තියෙන මාස්ටර් බෙඩ්රූම් එක. මේ තියෙන්නේ මේ ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක. ඉතින් මේ ලයිටින්ග්ස් මේ හැම දෙයක්ත් එක්ක ඔයගලන්ට මෙතනින් පොඩි ඒරියා එකක් තියෙනවා. ඔයගලන්ගේ ගාඩන් එකට එන්න වෙන්න. අපිට පෙන්වන්න පුළුවන් මේ විදිහට. එළියට යන්න බෑ වහින හින්දා. ඉතින් ඔයගලන්ට පවුලේ කට්ටියත් එක්ක කතා කරලා හවසට තේ එකක් බොන්න තමයි යන්නේ අයිඩියල් ප්ලේස් එක තියෙන්නේ. ඉතින් අපි එතනින් මේ පැත්තට යද්දී ඔයගලන්ට ගෙදර තියෙනවා මේ මාස්ටර් බෙඩ්රූම් එකත් එක්ක තියෙන වොෂ්රූම් එක. අපි දැන් මේ ගෙදර ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ඔක්කොම විස්තර ටික බලලා ඉවරයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා මම අර කලින් කිව්ව විදිහට හරිම හුරු බුහුටි ලුක් එකක් තියෙන හරිම ලස්සන අමුතු ඩිසයින් එකක් තියෙන ගෙයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ ගෙදර හැම විස්තරයක්ම මම ඕගොල්ලන්ට උඩට ගිහිල්ලා තවත් ඩිස්ක්‍රයිබ් කරලා කියන්නම්. ඕගොල්ලන්ට ඉතින් ස්ටෑර්කේස් එක මේ විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට මේ විදිහට තමයි පල්ලෙහා ලිවිං රූම් එක ඔයගලන්ට පේන්නේ. ෆස්ට් ෆ්ලෝර් එකට ආපු ගමන් ඔයගලන්ට ඉස්සෙල්ලාම ලිවිං ඒරියා එක පෙන්වන්නද බෙඩ්රූම්ස් පෙන්වන්නද? I will show you the bedrooms. ඉතින් මේ එක බෙඩ්රූම් එක අපි ලයිට්ස් දැම්මොත්
මේක ඔයගලන්ට ෆස්ට් ෆ්ලෝර් එකට තියෙන මේන් බෙඩ්රූම් එකක්. ඉතින් මේකෙත් අර පල්ලෙහා බෙඩ්රූම් එකේ වගේම ඔයගලන්ට මෙතනින් එන්ටර් වෙන්න පුළුවන් එළිය පොඩි බැල්කනි ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ බෙඩ්රූම් එකටත් ඇටැච් බාත්රූම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඇටැච් බාත්රූම්ස් තියෙන රූම්ස් දෙකක් මේ ගෙදර තියෙනවා. සහ මේ බෙඩ්රූම්ස් දෙකම AC කරලා තමයි ඔයගලන්ට දෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඔයගලන්ට මේ ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක විදිහට මම අර කලින් පෙන්නපු පල්ලෙහා බෙඩ්රූම් එක හරිය මේ බෙඩ්රූම් එක හරිය යූස් කරන්න පුළුවන්. මොකද මේ බෙඩ්රූම්ස් දෙකටම ඇටැච් වොෂ්රූම්ස් තියෙනවා. ඊට අමතරව මේ බෙඩ්රූම්ස් දෙකම ඔයගලන්ට AC කරලා තමයි මෙලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි එතනින් එළියට එද්දී ඔයගලන්ට මේ ගෙදර තුන්වෙනි බෙඩ්රූම් එක හම්බ වෙනවා. ඒ තමයි මේක. ඉතින් මේ ලස්සන නිවස කාමර 3කින් සමන්විත වෙනවා. ඉතින් මේ තුන්වෙනි බෙඩ්රූම් එක තමයි මේ තියෙන්නේ. සහ මෙතන රූම් එකෙනුත් ඔයගලන්ට එළියට පොඩි බැල්කනි ස්පේස් එකක් තියෙනවා. හරි. අපි දැන් මෙතනින් ආයි එළියට යනකොට ෆස්ට් ෆ්ලෝර් එකේ ඉතුරු වොෂ්රූම් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන බෙඩ්රූම්ස් තුනම මේ වෙනකොට අපි ඔයගලන්ට පෙන්නලා ඉවරයි. ඉතින් තව පෙන්වන්න තියෙන්නේ මෙතනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ස්ටෑර්කේස් එකෙන් එන්න මොනවම කොහොමද තියෙන්නේ කියලා. ඊට අමතරව මේ තමයි මේ ගෙදර ලිවින් ඒරියා එක. ඒ කියන්නේ ඔයගලන්ට ෆස්ට් ෆ්ලෝර් එකේ තියෙන ලිවින් ඒරියා එක. ඒ වගේම ඔයගලන්ට ද සීලින් එකත් මේ විදිහට පේනවා. හරිම ලස්සන ගයක් නේද? ඉතින් ඕගලන්ට අනිවාර්යෙන් මම දන්නවා මේක දැක්කම හරිය ආස හිතෙනවා. ඉතින් මේ ප්‍රොපර්ටි එක ගැන කිව්වොත් මේක හැන්ඩල් කරන්නේ කනෙක්ට් රියල්ටර්ස් ඉතින්. ඉතින් ඊට අමතරව මේක මම කලින් කිව්වා වගේ ලොකේට් වෙලා තියෙන්නේ කොස්සත්තේ. ඉතින් ඔබ හැමෝම දන්නවා කොස්සත්ත කියන්නේ බත්තරමුල්ලට පැලවත්තට අන්න ඒ වගේ කමර්ෂියලයිස්ඩ් ඒරියා වලට හරිම කන්වීනියන්ට් ප්ලේස් එක තමයි මේක ලොකේට් වෙලා තියෙන්නේ. ඉතින් කොස්සත්ත ගැන දන්න හැමෝම දන්නවා පයිප් පාර. එන්නේ පයිප් පාරේ කිලෝමීටරයක් වගේ දුරින් හරියටම පයිප් පාරෙම තමයි මෙන්න මේ ගෙදර ලොකේට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට හරිම කන්වීනියන්ට්, හරිම ලේසි, හරිම ලස්සන තැනක තමයි මේක තියෙන්නේ. ඉතින් මේ ගෙදර විස්තර ටික මම ඔයගලන්ට කිව්වොත් මෙතන තියෙනවා පර්චස් 6. ඉතින් පර්චස් 6 ඇතුලේ තමයි මේ ලස්සන ගෙදර ඉදි වෙලා තියෙන්නේ. මේකේ තියෙනවා ලස්සන බෙඩ්රූම්ස් 3ක්. ඉතින් මේ බෙඩ්රූම්ස් 3ෙන් බෙඩ්රූම්ස් දෙකක් ඔයගලන්ට AC කරලා දෙනවා. ඊට අමතරව මේකේ තියෙනවා බාත්රූම්ස් 3ක්. ඊට අමතරව මේ ලස්සන ගෙදර ප්‍රයිස් එක $280,000ක් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේකේ මිලදී ගන්න ඔයගොල්ලෝ මොකද්ද කරන්න ඕනේ? ඔයගොල්ලෝ කරන්න ඕනේ ඉක්මනටම අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube නම්බර් එකට කෝල් එකක් දෙන්න. මම මෙතන පල්ලෙහෙන් දාන්නම් අපේ contact details. ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනටම අපේ ලක්ෂරි ශ්‍රී ලංකා නම්බර් එකට කෝල් එකක් දීලා මේකේ ගැන වැඩි විස්තර දැනගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙනවා නම් මේ වගේ විකුණ ගන්න බලාපොරොත්තු වෙන ලක්ෂරි ප්‍රොපර්ටි එකක්, ලක්ෂරි ඒ කියන්නේ හවුස් එකක්, අපාර්ට්මන්ට් එකක්, එහෙම නැත්නම් ලක්ෂරි වෙහිකල් එකක් ඔයගොල්ලන්ට පුළුවන් අපිට කතා කරලා මේ වගේ හොඳ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරගන්න. ඉතින් ඒ වෙනුවෙන් ඔයගොල්ලෝ කරන්න ඕනේ ආයි අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube නම්බර් එකට ඉක්මනටම කෝල් එකක් දෙන එක. ඉතින් මේ වගේ තවත් ලස්සන ප්‍රොපර්ටි රිවිව් එකකින් අපි ඔයගොල්ලන් හම්බෙන්න වෙනවා. එතකන් ඔයගොල්ලෝ කරන්න ඕනේ අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න. ඉතින් ඔයගොල්ලෝ bell button එක click කරොත් ඔයගලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනටම notify වෙලා මේ වීඩියෝස් ටක් ගාලා බලන්න. ඉතින් ඔයගලන්ට අපේ වීඩියෝස් ගැන දැනෙන දේවල් ඔයගලන්ට පුළුවන් මේකේ comment section එකේ comment කරන්න, ඒ වගේම යාළුවන්ට කියන්න, like කරන්න, share කරන්න. ඒ හැමදේම කරලා ඔයගලන්ට පුළුවන් අපේ YouTube channel එක වෙනුවෙන් ඔයගලන්ගේ තියෙන ආදරය පෙන්වන්න. ඉතින් අපි ආයි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.